ආයුබෝවන් සුබ දවසක් සියලුම දෙනාට. ඉතින් අද අපි අලුත් YouTube channel එකක් ආරම්භ කරනවා. ඒ තමයි Agribiz News කියන YouTube channel එක. ඉතින් Agribiz News කියන YouTube channel එක ඔස්සේ අපි බලාපොරොත්තු වෙන්නේ දේශීයව සහ ජාත්‍යන්තර වශයෙන් කෘෂිකාර්මික ක්ෂේත්‍රයට අදාළ කරන නිවුස් මේ YouTube channel එක හරහා ඔබ වෙත අරගෙන එන්න. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා දේශීයව සහ ජාත්‍යන්තරව ඔබට වැදගත් වෙයි කියලා හිතන සියලුම කෘෂිකාර්මික නිවුස් ඔබ වෙත අරගෙන ඒම සඳහා. ඉතින් අපි ඉල්ලීමක් කරනවා විශේෂයෙන්ම කෘෂිකර්ම ක්ෂේත්‍රය සඳහා කැමැත්තක් දක්වන පිරිසක් සිටිනවා නම් අපේ YouTube channel එක subscribe කරන්න. මේක තමයි පළවෙනිම ඉල්ලීම. තාම අපි වැඩි subscribersලා පිරිසක් නෑ. ඉතින් අපි ඉල්ලීමක් කරනවා Agribiz News YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ඔබට පුළුවන් වෙයි ලෝකේ ලංකාවේ තියෙන අලුත්ම කෘෂිකාර්මික විතරක් කෘෂිකර්මයට පමණක් සීමා වෙච්ච නිවුස් ඔබ වෙත අරගෙන එන්න. ඉතින් එහෙනම් අපි ඉල්ලීමක් කරනවා subscribe කරන්න කියලා Agribiz News YouTube channel එක.